ඉංග්‍රීසි. ඒ අපේ ජාත්‍යන්තර භාෂාව. ඉතින් මේ ජාත්‍යන්තර භාෂාව ඉගෙන ගන්න යන ගමනේදී ඒ භාෂාව මාස 3කින් අවුරුද්දකින් අවුරුදු 2කින් ඉගෙනගෙන ඉවර කරන්න පුළුවන්ද? කවදාවත් බෑ. ඉංග්‍රීසි කියන්නේ අපි මැරෙන තුරාවට ඉගෙන ගන්න තියෙන භාෂාවක්. දවසින් දවස අලුත් භාවිත, අලුත් වචන මේ හැම දෙයක්ම කවුරුවත් 100% ඉගෙනගෙන නැහැ. ඉතින් ඉගෙන ගන්න යන ගමනේ ඔයාලට ඉංග්‍රීසි හදාගන්න හොඳම මාවතක් තමයි කතන්දර කියවීම. ඉතින් අද අපි බලමු ලස්සන කතන්දරයක්. හැබැයි මේ කතන්දරේ පුරාවටම ඔයාලට අලුත් වචන, අලුත් භාවිත රාශියක් ඉගෙන ගන්න පුළුවන්. Okay? Let's go to this page. It's Tiger, Tiger, where are you? Okay, let's go. ඉතින් මේ කතන්දරේ දිව යන්නේ කැලේකට ගිහිල්ලා කොටියෙක් හොයනවා ළමයි දෙන්නෙක්. අපි බලමු ළමයි මොනවද කියන්නේ, කොටියා මොනවද කියන්නේ. ඉතින් මේ සංවාදයේ පුරාවට ඔයාලට පුළුවන් ගොඩාක් ඉංග්‍රීසි ඉගෙන ගන්න. Okay? Let's go. Tiger, Tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? Tiger, Tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? I was just here. මම මෙතන ඉන්නේ. I was just here. මම මෙතන ඉන්නේ. Didn't you hear my growl? Growl? ගොරවනවා. Didn't you hear my growl? ඔයාට ඇහුන්නේ නැද්ද මගේ ගෙරවීම? එතකොට කොටිය ගොරවන්නේ ඇයි? I want other tigers to know. මට ඕනේ අනිත් කොටියන් දැනගන්න that this part of the forest is mine. කැලේ මේ කොටස මගේ කියලා අනිත් කොටියන්ට දනවන්න තමයි මං ගොරවන්නේ. ඉංග්‍රීසි විතරක් නෙවෙයි සාමාන්‍ය පාඩමකුත් ඔයාලට ජීවිත පාඩමකුත් මේ කතන්දරෙන් ඉගෙන ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අනිත් කොටියන්ට දනවනවා කොටියෙන් ගොරවල කැලේ මේ කොටස අයිති එයාට. එයා ගොරවන්නේ, එයාගේ ආධිපත්‍ය තියෙන්නේ, එයාගේ කින්ඩම් එක තියෙන්නේ එතන කියලා. Tiger, Tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? I was just here. Didn't you hear my growl? I want other tigers to know that this part of the forest is mine. කැලේ මේ කොටස මගේ. අන්න ඒක අනිත් කොටියන්ට දනවන්න තමයි මං ගොරවන්නේ. Okay, let's go other slide. දරුවා එතහනවා. Tiger, Tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? I was just here. කොටියා කියනවා මම මෙතන ඉන්නේ. Didn't you hear that loud mouth language warning? අලුත් වචන දෙකක් ලැබෙනවා ඔයාට. Didn't you hear that? ඔයාලට ඇහුන්නේ නැද්ද? loud mouth. loud mouth කියනවා හඬ නැගීම. loud mouth. දැන් ඔය මේ මොකක් හරි දෙයක් ඕනවට වඩා කතා කරන කෙනෙකුට උනත් අපි කියනවා loud mouth කෙනෙක්. he is a loud mouth. එයා loud mouth කෙනෙක්. එයා නිතරම කච කච ගාන කෙනෙක්. අපි කියන්නේ කන්දොස් කිරියාව කෙනෙක්. නිතරම කච කච ගාන කියවන කෙනෙක්. එතකොට loud mouth කියනවා හඬ නැගීම. ඒ කියන්නේ කරච්චල් කරන එක. එතකොට කවුද මේ කැලේක කරච්චල් කරන්න ඉන්නේ? loud mouth language warning. ලැංගර් කියන්නේ කවුද? ලැංගර් කියනවා වඳුරට තවත් වචනයක්. මේක සාමාන්‍යයෙන් හැම වඳුරටම කියන්නේ නැහැ ලැංගර් කියලා. ඒෂියන් දැන් සාමාන්‍ය ආසියාතිකරයේ ජීවත් වෙන ඔය කරච්චල කරන කලබල කරන වඳුරන්ට තමයි කියන්නේ ලැංගර්ස්ලා කියලා. එතකොට දැන් කැලේකට කොටියෙක් ඇතුල් වුණාම වඳුරු කලබල කරනවා. වඳුරු අනිත් අයට දනවනවා කොටියෙක් මෙතන ඉන්නවා කියලා. එතකොට කොටියට හරි කේන්ති මේක. කොටිය අහනවා ළමයින්ගෙන් ඔයාලට ඇහුන්නේ නැද්ද? Didn't you hear that loud mouth language warning? කෑ ගහන වඳුරගේ warning එක උපදේශය අවධාරණය කරපු දෙය ඇහුන්නේ නැද්ද? He told ඔහු කිව්වා entire forest මුළු කැලේටම කිව්වා that I was on the move. මං ආවා කියලා මුළු කැලේටම මේ වඳුරා කිව්වා.
ඔයාලට ඇහුන්නේ නැද්ද ඒක? කොටිය අහනවා. සාමාන්‍යයෙන් කොටියෙක් ආවම වඳුරු කෑ ගහන එක සාමාන්‍ය දෙයක්. Okay, let's go on next page. Children say again, Tiger, tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? I was just here. මම මෙහි ඉන්නේ. Didn't you see my watery trail by the lake? Didn't you see? ඔයා දැක්කේ නැද්ද? My watery trail. මගේ ජලය watery කියනවා ජලය සහිතයි. කියන්නේ ජලයෙන් බරිත තෙත බරිතයි. එතකොට didn't you see my watery trail by the lake? වැව අසල මගේ තෙත බරිත මග සලකුණු මම් පෙත් දැක්කේ නැද්ද? I took a nap in the cold water. I took මම ගත්තා a nap. A nap කියනවා ඔය කම්මැලි කමට අපි පොඩි නිින්දක් දාන්නේ කුඩා නිින්දක්. මේක රාත්‍රියේ නිදා ගන්න නිින්දට අපි nap කියන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඩේ ටයිම් එකේ දවාලේදී අපි නිදා ගන්නවා නම් අපි කියනවා ඒක I took a nap. මම පොඩි නිින්දක් දැම්මා. I have a nap. මම පොඩි නිින්දක් ගත්තා. අනේ ඒක දැන් මේ කොටියත් කියනවා මම පොඩි නිින්දක් දැම්මා. සීතල වතුරේ බලන්න කොටියා ගහ උඩ ඉන්නවා. කොටියාගේ ඇඟෙන් බේරිච්ච වතුර watery trail. තෙත බරිත මග සලකුණු පල්ලෙහා තියෙනවා. ළමයා ඒක පරීක්ෂාවෙන් බලනවා. සාමාන්‍යයෙන් කොටි රැඳී සිටින්නේ ටයිගර්ස්ලා රැඳී සිටින්නේ ජලජ පරිසරයක්. ඒ කියන්නේ එයාලට ලේසියෙන් වතුර බොන්න පුළුවන් තැනක. එයාලා ගොඩක් වෙලාවට වතුර බොන්න පුළුවන් විතරක් නෙවෙයි වතුර බොන්න එන සත්තු දඩයන් කරගන්නත් මේ වැව් අසල දිය කඩිතිය අසල සරනවා. ඉතින් පොඩි විද්‍යාව පාඩමක් එක්ක අද ඉංග්‍රීසි පාඩම යන්නේ. මේක කියන ගමන් ඔයාලට කියන්න ඕනේ මේ ලස්සන කතන්දර මේ ස්ලයිඩ්ස් එක්කම. ඒ කියන්නේ මේ ලස්සන පින්තූරත් එක්කම printed copy විදිහට පොත් විදිහට නෙවෙයි worksheet විදිහට සාමාන්‍යයෙන් පොතක් විදිහට ගන්නවා නම් ලොකු cost එකක් ඔයාලට යනවා. නමුත් ඉගෙන ගන්න කෙනෙකුට ඉගෙන ගන්න අලුත් වචන ඉගෙන ගන්න අලුත් භාවිත ඉගෙන ගන්න worksheet විදිහට color copies ගන්න පුළුවන්. WhatsApp number එකට message එකක් දාලා අහන්න. Okay, let's go next slide. Tiger, tiger, where are you? ළමයි අහනවා කොටියෝ කොටියෝ ඔයා කොහෙද? I was just here. මම මෙහි ඉන්නේ. Didn't you see my scratch marks on the tree? Scratch mark. ඔය scratch mark කියන ඔය කහපු සීරුණු සලකුණු. එතකොට on the tree ගහක ගස් කඳක ඔයා දැක්කේ නැද්ද? මගේ මම පිට කහපු මම හෝරපු සලකුණු දැක්කේ නැද්ද? මේ තියෙන ලේනු දෙන්නෙක් බලනවා ගහේ තියෙනවා කොටියෙක් සූරපු සලකුණු. ස්ක්‍රැච් මාක්ස් කියනවා සීරීම් සලකුණු. එතකොට කොටියෙක් නියපොතු තියුණු කරන්න ගස්වල සූරනවා. අපි බලමු කොටියා මොකටද ගහ හොරලා තියෙන්නේ කියලා. I was sharpening my claws. sharpening කියනවා sharp කරනවා තියුණු කරනවා මුවහත් කරනවා. sharpening තියුණු කරනවා මුවහත් කරනවා. I was sharpening my claws. claws කියනවා නියපොතු. nails වලට සමාන similar word එකක්. නියපොතු වලට අපි කියනවා claws. I was sharpening my claws. මම නියපොතු තියුණු කරා. මං හීරුවා ගස් කඳක්. ඔයා දැක්කේ නැද්ද ඒක? කොටියෙක්ගේ කැලේක කොටියෙක් ඉන්නවා කියන්නේ සලකුණු තමයි අද කතාව පුරාවට අපි ඉගෙන ගන්නේ. ඉංග්‍රීසි විතරක් නෙවෙයි ජීවිතේත් ඉගෙන ගන්න පාඩමක් නේද? Okay, next one. දරුවා හිතනවා children say again, tiger tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද ඉන්නේ? I was just here. මම මෙතන ඉන්නේ. මම මෙහි ඉන්නේ. Didn't you see my footprints on the soft soil? Didn't you see? ඔයා දැක්කේ නැද්ද? මගේ footprints පාසලකුණු on the soft soil. මෘදු වැල්ලේ. මේ මෘදු වැල්ලේ ඔයා දැක්කේ නැද්ද මගේ පාසලකුණු? Look hard. ප්‍රවේශමින් පැහැදිලිව විමසිල්ලෙන් බලන්න. Look hard. I could be coming or going. මම ඇවිල්ලාද ගිහිල්ලාද?
හොඳට බලන්න යන සලකුණුද එන සලකුණුද තියෙන්නේ. Look hard. හොඳින් බලන්න. ඉතින් වීඩියෝ එක යන ගමම මතක් කරනවා don't forget to subscribe and comment below. I like to read your comment and I depends your comment always. මම නිතරම ඔයාලගේ comment මත යැපෙනවා. Okay, let's go next slide. Children say again. Tiger, tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද ඉන්නේ? කොටියෝ ඔයා කොහෙද? I was just here. මම මෙහි ඉන්නේ. Didn't you smell my scent of on the rock? කන්ද උඩ ගල් ශිඛර අතර ඔයාලට දැනුනේ නැද්ද මගේ සුවඳ? Didn't you smell my scent on the rock? ඔයාලට දැනුනේ නැද්ද මගේ සුවඳ? The spray helps a tigress find me. අන්න බලන්න. The spray ඒ ඉසිනය ඒ සුවඳ helps උදව් කරනවා a tigress කියනවා කොටියාගේ ගැහැණු සතා. කොටි දෙනට find me මාව හොයාගන්න. ආවේනික සුවඳක් තියෙනවා ඕනෙම සතෙක්ගේ ඕනෙම මිනිසෙක්ගේ. කොටියත් කියනවා මගේ සුවඳ උදව් කරනවා. අපි කියන්නේ කොටි ගඳ, අලි ගඳ අන්න ඒක තමයි මේ. Spray helps a tigress find me. කොටි දෙනට මාව හොයාගන්න, කොටි දෙනකට මාව හොයාගන්න උදව් කරනවා මේ සුවඳ. Okay? Tiger, tiger, where are you? කොටියෝ කොටියෝ ඔයා කොහෙද? Here I am. මේ ඉන්නේ මම. Here I am. මේ ඉන්නේ මම. You found me. ඔයා මාව හොයාගත්තා. You found me. ඔයා මාව හොයාගත්තා. ඉතින් අද කොටියෙක් හොයන් ආපු ගමනේ ඔයා කොටියෙක්ගේ ජීවනචර්යාව වනාන්තරයකදී ටයිගර් කෙනෙක් ඉන්නවා කියලා වනාන්තරයකදී අපට හඳුනගන්න තියෙන සලකුණු මේ දේවල් ඉගෙන ගත්තා දැනගත්තා විතරක් නෙවෙයි වැදගත්ම දේ ඉංග්‍රීසි අලුත් වචන ඔයාලගේ vocabulary එක පොහොසත් කරගන්න අලුත් වචන රාශියක් මම දන්නවා ඔයා මේ කතාව ඔස්සේ ඉගෙන ගත්තා. ඉතින් ලෝභ නැතුව පල්ලෙන් කමෙන්ට් කරන්න ඔයාලා ඉගෙන ගත්ත අලුත් වචන මොනවද කියලා. ඒ වගේම මේ වගේ ලස්සන කතන්දරවල worksheets ලස්සන කතන්දර sheets විදිහට ඉගෙන ගන්න කෙනෙකුට ඉගෙන ගන්න වර්ණ රූප සහිතව ලබා ගන්න මගේ WhatsApp number එකට message එකක් දාන්න WhatsApp number එක description එකේ තියෙනවා ඒ වගේම WhatsApp group එකත් description එකේ තියෙනවා ඒ වගේම තමයි learn with Yuki අපේ සේවාවන් ඔස්සේ ඔයාලට ලබා දෙනවා වයස අවුරුදු 3-5 පුංචි දරුවන්ට තමන්ගේ මොළය වර්ධනය කරන වයසේ ඉන්න දරුවන්ට මේ මොළය බොහොම ක්‍රමවත්ව ඉංග්‍රීසියට හුරු කරන්න worksheets package එකක් මේ package එක මිල ගණන් දෙකක් ඔස්සේ ඔයාලට ලබා ගන්න පුළුවන් මේ දේවල් පිළිබඳව දැනගන්න WhatsApp message එකක් දාන්න. ඉතින් එහෙනම් අලුත් කතන්දරයකින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මගේ අදහසක් තියෙනවා මේ කතන්දර ක්ලාස් එකක් පටන් ගන්න Zoom ඔස්සේ එතකොට ඔයාලට පුළුවන් ගොඩාක් භාවිත දෛනිකව ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. Bye bye my friends. See you again. Oh, wait. Don't forget to subscribe me and don't forget share and like. Okay.